ඉන්දියාවේ කැරපොත්තා ජනතා පක්ෂය මේ වන විට ඉන්දියාවේ සාම්ප්‍රදායික දේශපාලන පක්ෂයන්ට ප්‍රබල අභියෝගයක් වී ඇත. මෙම ව්‍යාපාරයේ ප්‍රධාන පණිවිඩය වන්නේ ජනතාව පහසුවෙන් මර්දනය කළ නොහැකි බවය. සමාජ මාධ්‍යයන් හරහා තරුණයන් මුහුණ දෙන ගැටලුවලට විරෝධතා සහ අදහස් පළ කිරීමත් සමගම දහස් ගණනින් අනුගාමිකයින් එක් වී ඇත. නිර්මාතෘවරයා පවසන්නේ මේ කිසිදු දේශපාලන පක්ෂයකට සම්බන්ධ නොවන තරුණයන්ගේ ගැටලු ප්‍රකාශ කිරීමට නව ස්වාධීන වේදිකාවක් බවයි. මෙම ව්‍යාපාරය ආරම්භ වූයේ පසුගිය දිනක ඉන්දීය අගවිනිසුරුවරයෙකු විසින් රජයට විරෝධතා පළ කළ තරුණයන්ට කැරපොත්තන් ලෙස සමාන කළ බවට පළ වූ ප්‍රකාශයකට ප්‍රතිචාර ලෙසය. එම ව්‍යාපාරයට සම්බන්ධ සමාජ මාධ්‍ය ගිණුම් මැඩලීමට සහ සීමා කිරීමට රජය උත්සාහ දරන බවටද වාර්තා වී ඇත. කෙසේ වෙතත් ව්‍යාපාරයේ නිර්මාතෘවරයා පවසන්නේ මෙවැනි පියවරයන් මෙම ව්‍යාපාරය තවදුරටත් ශක්තිමත් කරන බවටය. අවසාන වශයෙන් ඉන්දීය තරුණ පරපුර තුළ අග්‍රාමාත්‍ය නරේන්ද්‍ර මෝදි ප්‍රමුඛ BJP රජය පිළිබඳව පවතින අප්‍රසාදය මෙම ව්‍යාපාරය හරහා පැහැදිලිව දැකගත හැක.